පිළිගන්න එරොප්ට අද තමයි අපි පෝලන්ඩ් යන්න ඉන්නේ. දැන් මේ බර්ලින් ඉන්නේ. දැන් අපි එයාපෝට් එකට යනවා TXL. ඊට පස්සේ ඉතින් ක්‍රාකෝ යනවා පෝලන්ඩ්. අපි බලමු මොකද වෙන්නේ කියලා. රැඳිලා ඉන්නේ එරොප්පෙත් එක්ක මේ ලොග් එක පෝලන්ඩ් ගැන. Demonstration to inflate the එයාපෝට් එකෙන් බැස්ස ගමන් දකුණට තමයි නෝමල් බස් එක නවත්තන්නේ. නැත්නම් ෆික්ස් බස් ලියෝ එක්ස්ප්‍රස් වගේ දේවල් මැද්දේ නවත්තනවා. එයාපෝට් එකෙන් බහලා එක්සිට් එකට ආවට පස්සේ දකුණු පැත්තට ඉඳන් ගියාම 252 කියන රූට් එකේ තමයි ගොඩක් වෙලාට බස් යන්නේ. මේ ඇප් එකේ පෙන්වන විදිහට මම ඇප් එකේ ලින්ක් එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාන්නම්. ඒක ගොනන ලේසි. හැබැයි ඇප් එක දාගන්න රීජන් එක මාරු කරන්න ඕනේ ඇප් ස්ටෝර් වල පෝලන්ඩ් වලට. अब බලමු ඉස්සර මොනවද හම්බෙන්නේ කියලා. හරියම සීතලයි. සෙල්සියස් අංශක 6ක් වගේ තියෙන්නේ. බලමු අද අපි හිතන් ඉන්නේ කන්සන්ට්‍රේෂන් කැම්ප් එකකට යන්න ක්‍රාකෝ වල තියෙන. බලමු මොකද වෙන්නේ කියලා. අපි ක්‍රාකෝ සිටි එකට ආවා. පොඩි ගාණක් ගියා. මම හිතන්නේ යුරෝ 2.30ක් විතර 3 දිනට යන්නේ. ඒ පෝලිෂ් කරන්සි එකෙන් යුරෝ වලට හැරෙව්වහම යුරෝ 2.30ක් වගේ යන්නේ. පොඩි ගාණක් ගිය බස් එකට. දැන් මේ සිටි එකේ ඉඳන් අපි අර කන්සන්ට්‍රේෂන් කැම්ප් එක බලන්න යන තැනට ස්ටාර්ටින් පොයින්ට් එකට තමයි අපි මේ යන්නේ. මං ඒ ගත්ත සයිට් එකයි ටුවර් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දානවා ලින්ක් එකක් විදිහට. ඔයගොල්ලෝ කවදාරි දවසක යනවා නම් බලන්න පුළුවන්. මේ තියෙන්නේ සිටි එක. මේ මාර්තා රිවර් එක. මේ සිටි සෙන්ටර් එක ක්‍රාකෝ වල අපි දැන් බස් එක නැගලා ඉන්නේ. අර කන්සන්ට්‍රේෂන් කැම්ප් එක බලන්න යන්න. පෙන්නන්න. එකෙන් 10 යුරෝ 21ක් විතර. පැයක විතර රයිඩ් එකක් තියෙනවා බස් එකේ. මේ වගේ තැන් වල තමයි මිනිස්සුන් රඳවලා තියෙන්නේ. මිනිස්සු විදිහට ඈත් වෙලා තියෙන යුදෙව්වෝ නැත්තම් ජර්මන් වුණත් සමලිංගික මිනිස්සු. ඊට පස්සේ ඒගොල්ලන්ගේ නාසිවාදයට විරුද්ධ වෙච්ච උදවිය. මේ මිලියන ගාණක් මේක තමයි පෝලන්තේ තියෙන ලොකුම කන්සන්ට්‍රේෂන් කැම්ප් එක. ලොකුම සංහාරයක් වෙලා තින්නේ. මේකේ භාගයක් අද නැහැ. යම් ප්‍රමාණයක් විතරයි තියෙන්නේ. මේව ලී පෙට්ටි ගාලා නැත්නම් මිනිස්සු ඉඳලා තියෙන්නේ. මේ බංක් බෙඩ්ස් වල තමයි මිනිස්සු 10 15 එකට දාලා තිබ්බා තියෙන්නේ. මේ රේල් පාර දිගේ තමයි 500,000 යුදෙව්වෝ ගෙනහැල්ලා තියෙන්නේ මේකට. සමහර මිනිස්සු ගෙනාපු දවසම මරලා දාලා තියෙනවා. සමහර මිනිස්සු ගෙනාපු දවසම වෛද්‍ය උපකරණ සහ වෛද්‍ය රසායනික ද්‍රව්‍ය ටෙස්ට් කරලා බලන්න පාවිච්චි කරලා තියෙනවා. එහෙම මැරිලා ඉතුරු වෙච්ච නැති කට්ටිය තමයි මේකට දාලා තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා ඈතත් නැහැ බිල්ඩින් එක. හැබැයි අර ෆවුන්ඩේෂන් එක වා තියෙනවා. කොච්චර කියන පේන තෙක් මානයක් වෙනකම්ම තියෙන්නේ ඒ බැරක්ස්. ඒගොල්ලෝම දාලා තිබ්බ තැන 300ක් දාන්න පුළුවන් තැනක 30000ක් දාලාලු හදලා තියෙනවා. මේ අපි බලන්න ඇවිල්ලා තියෙන්නේ අර ගෑස් චේම්බර් එක. ගෑස් චේම්බර් එකේ ගෑස් ගහලා මරපු තැන. මේක පසු කාලිනව ජර්මනුන් විසින්ම ඒක විනාශ කරලා තියෙනවා. මොකද ඒගොල්ලන්ගේ නමට මේක හරිය නැතිනම් මිලියන 1.3ක් මරලා දාපු තැනක් නිසා ඒගොල්ලන්ගේ රටේ නමට හොඳ නැති හින්දා එහෙම තමයි ඒගොල්ලෝ ඇවිල්ලා විනාශ කරලා දාලා තියෙනවා. මේක ඇතුළේට කට් ප්‍රිසනර්ස්ලා යවද්දි ඉස්සෙල්ලා මේකට කියන්නේ මේකේ නම The Sauna. ඒකේ ඇයි එහෙම කියන්නේ කියලා තිබ්බා. මොකද මේක ඇතුළේ කට්ටිය යවද්දි
ඒගොල්ලෝ කියලා යවන්නේ අද ඔයගොල්ලෝ මරනවා කියලා එහෙම කියලා යවලා නැහැ. කියලා තියන්නේ අද ඔයගොල්ලන්ට අපි නාන්න දෙනවා කියලා ෂවර් මේ ෆේක් ෂවර් හෙඩ්ස් තියෙන තැනක් තමයි මේක තිබිලා තියෙන්නේ. ඒ කියන්නේ මිනිස්සු ගියාම ඇතුළට ගියාම හැංගර්ස් එහෙම තිබිලා තියෙන නම්බර්ස් ගහලා එතකොට ඒගොල්ලන්ට හිතෙනවනේ මේ දැන් අපි ෂවර් එකක් දාලා අපි ආපහු අර ජම්පර් එක ඇඳගෙන ආපහු අපි කිරගේට යනවා කියලා. එහෙම හිතෙන්න සලස්සර තමයි කරලා තියෙන්නේ. මොකද ඒක ලේසි මැරුණට පස්සේ ඇඳුම් ගලවන්න කරන්න කරදර නිසා. ඒතර ඇඳුම් ගලවන්න මේගොල්ලෝ නාන්න යන්නේ. ඒකත් එකක් සහ කලබලයක් ඇති නොකරන්න තමයි එහෙම කරලා තින්නේ. කියලා නෑ අද මරන්න යනවා කියලා. සයික්ලෝන් ඩී ගහලා තමයි මරලා තින්නේ ඒ සිරකරුන්ව. ඒ අදාළ සිරකරුව මැරුණාට පස්සේ පුච්චලා තියෙනවා. පුච්චලා පිච්චර ඒ ඇටකටු වගේ දේවල් පිච්චෙන්නේ නැහැ නේ. ඒවා අලු විදිහට ඉතුරුනෝනේ. මේ අලු ටොන් ගානක් ගඟට ගෙනල්ලා දාලා තියෙනවා. ඒ කියන්නේ කරන්න දෙයක් නැති නිසා ගඟට ගෙනත් දැම්මම පස්සේ අදටත් ඒ ට්‍රේස් අමවුන්ට්ස් වලින් හම්බෙනවලු හියුමන් ඇෂ් මේ මනුස්සයන්ගේ යයි හඳුනාගත හැකි අලු ඒ ගඟ වල තාමත් අදට හම්බෙනවා කියලා කියනවා. දැන් අවුරුදු 50කට වැඩි කාලයක් ගියට පස්සේ මේ තමයි නටබුන් ඒ අර ගෑස් චේම්බර් එක. ඉතින් මිලියන ගාණක් මැරිච්ච තැනක්. පේනදි බලන්න ඇත එයාර දාලා තිබු බරක්ක තමයි තියෙන්නේ. මේ පැත්තේ එහෙමයි මේ පැත්තෙත් එහෙමයි. මේ තියෙන අවුස්විට්ස් 1 කියන මියුසියම් එක. මේක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් ගොඩක් ಜಾති ඒ අදාළ සිරකරුව පාවිච්චි කරපු සපත්තු කණ්ණාඩි අන්න ඒ වගේ දේවල් බලා ගන්න පුළුවන්. අපි ඇතුළට ගිහලා බලමු මොකද තියෙන්නේ කියලා. මේ තමයි මම කිව්වේ ඒගොල්ලන්ගේ මෙඩිකල් ටෙස්ට් වලටත් මේ සිරකරුන් යොදාගෙන තියෙනවා. 1960 දී ආපහු මේ බිල්ඩින් රෙනෝවේෂන් කරද්දී හම්බෙලා තියෙන්නේ. මේගොල්ලෝ හිතනවා ඒක පැනලා යන්න හදපු සිරකරුවෙක් හංගලා දාපු එයා පාවිච්චි කරපු දේවල් වගේ කියලා. ඒකේ තියෙනවා සපත්තු, සබන් කෑල්ලක්, පොඩි රේසරයක්, හැන්දක් වගේ දේවල්. මේක ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ හිටපු මිනිස්සුන්ගේ පාවිච්චි කරපු කණ්ණාඩි යම් ප්‍රමාණයක් විතරයි තියෙන්නේ කියලා ගන්න. මේ තියෙන්නේ මේ රූම් එකේ දාලා තියෙන යම් ප්‍රමාණයක් ඒ සිරකරුවන්ට කඩු කකුල් කැඩිච්ච සිරකරුවන්ගේ කීලිකරු ආපතිච්ච සිරකරුවන්ගේ එක ඒගොල්ලන්ට ඇවිදින් තව කරපු දේවල් ඒ වගේ දේවල් තියෙනවා. මේ තියෙන්නේ වාජන යම් ප්‍රමාණයක වාජන පොඩි ගෑස් ලාම්පු පාවිච්චි කරපු කෝප් පිඟන් මම අර කලින් පෙන්නපු තැන හවුස්වයිට්ස් 2 කියන එකේ ඒකේ දාලා තිබ්බා ළමෙක් හම්බුනොත් ඒ අදාළ ගෑනු කෙනෙක්ට ඒක ඇතුලේ ජීවත් වෙද්දී ඒ ළමයා එක්ක ෆීනෝල් ගහලා මරනවා නැත්නම් දිය ගිල්ලලා මරනවා ඒ වෙලාවෙම. පොඩි ළමයින් ඒ පවුලට අදාළ නම් ඒ පොඩි ළමයින් තියෙන මේ සපත්තු වගේ පොඩි ළමයින්ගේ සපත්තු තමයි ඒක. චූටිය කොම්මැරිච්චය. ඔය බලන්න කීයක් නම් සපත්තු තියෙනවද කියලා. මෙතන තියෙනවා. මේ පැත්තේ පිටචක් තියෙනවා. මේ යම් ප්‍රමාණයක් පමණයි. මේ ගෑනු සපත්තු, පිළිම සපත්තු, පොඩි අයගේ සපත්තු. ඒගොල්ලෝ ගෑස් චේම්බර්ස් වලට අමතරව ස්ටාර්වේෂන් නැත්නම් කන්න නොදී මරපු එක ප්‍රධාන විදිහක් පාවිච්චි කරලා තියෙනවා. ඒකයි කියන්නේ ගොඩාක් කෙට්ටු වෙලා තියෙනවා. මේ තියෙන ඇඳන් හිටපු හිර ඇඳුම්
මේ තින්නේ ජර්මනිය දෙවන ලෝක විතර කලින් තිබ්බ ප්‍රමාණය. එතකොට ස්විට්සර්ලන්තෙන ඉතලි තියෙනවා. මෙතන අතර ක්‍රෝේෂියා ඒ රටවල් තියෙන යුගොස්ලාවියාව තියෙනවා. ඊට පස්සේ චෙකෝස්ලෝවාකියා චෙක් රිපබ්ලිකුයි ස්ලෝවාකියා කියලා දෙකක් තිබ්බේ නැහැ. මේ හරිය තිබ්බ පෝලන්ඩ්, මේ හරිය තිබ්බ පෝලන්ඩ්, දැන් මේ හරිය තමයි මේ එදා තිබිලා තියෙන්නේ. වැඩිම ප්‍රමාණයක් ඊශ්‍රායලෙන් පස්සේ කියන්නේ බ්‍රිටිෂ් පලස්තීන් 128ක් ඉන්නවා ජුවිෂ්ලා. ඒ අරෙන්න පෝලන්ඩ් තමයි මිලියන 3කට අධික ප්‍රමාණයක් ඉඳලා තියෙන්නේ. පෝලන්ඩ් තමයි ගොඩක් මිනිස්සු මැරලා තියෙන්නේ. ඒත් දෙවන ලෝක යුද්ධේ වැඩිම ප්‍රමාණයක් මිනිස්සු විදියට මැරුණේ රුසියාවෙන්.